හරි. හෙලෝ කොහමද ඔයගොල්ලන්ට? ඉතින් අද කතා කරන්නේ මෙන්න මේ අපි ගෑල්ස් ටාක්ස් කරන්න යද්දී මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් එක එක සමහර ටාක්ස් වලදී මෙතන ගෑල්ස් වෙබ් 3 ස්කෝ හියුමන් ටු ස්කෝ කියලා එකක් තියෙනවා. අන්න ඒක අපිට කම්ප්ලීට් කරන්න බෑ මෙතන මේ විදිහට වැටෙනවා වැලිඩේෂන් ෆේල් කියලා. ඉතින් මෙන්න මේක කොහොමද කරගන්නේ කියලා තමයි අද කතා කරන්න යන්නේ. ඔයාලට මතක ඇති මෙන්න මේ විදිහට මම දාලා තියෙනවා වීඩියෝ එකක් ගෑල්ස් පාස්පෝර්ට් එක අරගන්න කොහොමද කියලා. ඉතින් ඒ වගේම එකක් තමයි මේකත්. ඉතින් අපි බලමු මේවට අදාළ වෙන මෙන්න මේ ටාක්ස් එක කොහොමද කරගන්නේ කියලා. එතකොට ඒක අපිට මින් කරන්න තියෙන්නේ මේ මෙන්න මේ පාස්පෝර්ට් එක වගේම අපිට මින් කරගන්නයි තියෙන්නේ. හරි. ඉතින් ඔයාලා කරන්න ඕන ඔයාලගේ ගැක්ස් වෙබ්සයිට් එකට ඇවිල්ලා මෙතන වොලට් එක කනෙක්ට් කරලා ඊට පස්සේ මෙන්න මේ මෝ කියන ඔප්ෂන් එකේ මෙතන web3 ස්කෝ කියන එකට යන්න ඕනේ. ඒකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ විදිහට මෙතෙන්ට එන්නේ. මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක මින් කරන්න නම් ඔයගොල්ලන්ට පොඩි කොස්ට් එකක් යනවා ඩොලර් 5ක වගේ කොස්ට් එකක් යනවා මේක මින් කරන්න. එතකොට මෙන්න මේකේ සඳහන් කරලා තියෙනවා මෙතන මේකේ ගෑක්ස් පාස්පෝර්ට් එක තියෙන කට්ටියට මාස 2ක් ෆ්‍රී මේක තව ගන්න පුළුවන් කියලා. එතකොට මේක 1 year තමයි මේක මේ ඩොලර් 5 යන්නේ. ඔයාලට ඕන නම් මෙතනින් වැඩි කරගන්නත් පුළුවන්. හරි. එතකොට මේක කරන්න පුළුවන් Polygon network එකකින්. ඉතින් ඔයාලගේ wallet එක සිලෙක්ට් කරන්න ඕන Polygon network එකේ. මම මේ විදිහට මෙතන switch wallet දීලා ඔයාලට මේක කරගන්න පුළුවන්. switch Polygon කියන එකෙන් ඔයාලට wallet එකේ network එක සිලෙක්ට් කරගන්න පුළුවන්. හරි ඉස්සෙල්ලා අතන මේ web3 කියන එක ක්ලික් කරාට පස්සේ මෙතනින් ඔයාලට මෙන්න මේක තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉස්සෙල්ලා මේ mint now කියන එකට ගිහිල්ලා තමයි මෙන්න මෙතෙන්ට යන්න තියෙන්නේ. හරි මෙතන ඔයාලගේ network එක මෙතනින් select කරගන්න. නැත්නම් wallet එකෙන් ඔයාලට change කරගන්නත් පුළුවන්. මේ විදිහට Polygon තමයි තියෙන්නේ. ඒකයි මෙතන ක්ලික් කරාම මාරුන්නේ නැත්තේ. හරි. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන ඔයාලගේ රතු පාටින් network කියලා ආවොත් මෙන්න මෙතන ක්ලික් කරලා මෙතන matic Polygon network එක select කරගන්න. ඊට පස්සේ මෙතන meet button එක මතුවෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඔයාලගේ wallet එකේ තියෙන coin එකක් මෙතනින් select කරගන්න. මගේ නම් දැන් matic තියෙනවා. ඒක නිසා මම matic select කරලා මේ විදිහට meet button එක click කරනවා. එහෙම නැත්නම් ඔයාලා මේ Galxe account එකට මෙතනින් deposit කරලා තියෙනවා නම් මෙතනින් deposit කරලා තියෙනවා නම් ඔයාලගේ balance එක පෙන්නනවා. අන්න ඒකෙන් කැපෙන විදිහටත් ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන්. මෙතන deposit ගිහිල්ලා Polygon ගිහිල්ලා මෙන්න මෙතන matic කියන එක select කරන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලා කැමති ගාණක් දාන්න මේ ඩොලර් 5 ඉඳන් 5ක් වගේ අඩුම දා ගන්න. 5ක් 6ක් වගේ. ඊට පස්සේ අනිත් ඒවටත් ඕන නම් ඔයාලා තව මේකේ ටාක්ස් කරනවා. එතකොට ඕන නම් ඔයාලට අඩුම ඩොලර් 10ක් වගේ නේද මේ විදිහට දා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන deposit ගිහිල්ලා ඔයාලට පුළුවන් මේකට deposit එකක් කරන්න. හරි මෙතන ටික් මාක් එක දාලා ඉතින් මේකේ සඳහන් වෙනවා your balance cannot withdraw or transfer after deposit කියලා. ඒ කියන්නේ deposit කරාට පස්සේ ආයෙ ගන්න බෑ කියලා තමයි කියන්නේ. ඒවා මේකේ transaction වලට තමයි කැපෙන්නේ. හරි ඉතින් මෙන්න මෙතන confirm දෙන්න මේ විදිහට. හරි confirm දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට ඔයාලගේ wallet එකෙන් මේක අඩු වෙනවා. මේ විදිහට confirm දුන්නාට පස්සේ wallet එකෙන්. හරි. ඒක ඕනනම් ඔයාලා කරගන්න. ඊට පස්සේ මෙතන refresh කරලා බලන්න. හරි. දැන් මේක confirm වෙලා තියෙනවා. ඔන්න balance එක මෙතෙන්ට add වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම කලින් හිටපු තැනට යනවා. ඊට පස්සේ මෙන්න මෙතන මම මෙන්න මේක min කරගන්න යන්නේ. මෙතන min button එක click කරලා ඔයාලට ඊට පස්සේ පුළුවන් මෙන්න මෙතනින් මෙන්න මේ විදිහට Polygon network එක select කරනවා. ඊට පස්සේ මම matic කියන එක select කරනවා.
හරි මේ විදිහට මෙතන මැටික් කියන එක සිලෙක්ට් කරලා මෙතන තිබ්බ ගාන දාන්න ඕන. මෙතන ඉස්සලා තිබ්බ 4.5 ඒ ගාන දානවා. මේ විදිහට මේ ගාන දාලා මෙතනින් deposit 10 min කියන එක ක්ලික් කරගන්නවා. හරි මෙතන 5ක් දා ගන්නවම හරි මේ විදිහට දාගෙන ඊට පස්සේ මෙතන බටන් එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ කන්ෆර්ම් දෙනවා. මොකක් හරි error එකක් තියෙනවා. හරි ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙන්න මෙතන මේ විදිහට මගේ මම කලෙක්ට් කරගත්ත NFT එක ක්ලේම් වෙලා තියෙනවා. හරි ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙන්න මේ විදිහට මේක කොහොම වෙන ගමන් තියෙන්නේ. හරි ඔන්න මේක මින්ට් වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඔයාලගේ ස්කෝර් එක. මෙන්න මෙතනින් පෙන්නනවා ඔයාලගේ ස්කෝර් එක. ඒ කියන්නේ මේ ස්කෝර් කියන්නේ ඔයාලා මේ වගේ මේ Galxe site එකේ වැඩ කරපුවා, ඒ වගේම social media මෙයාලගේ follow කරලා තියෙන ඒවා, මෙතන account social media account ඔයාලගේ මෙතනට සම්බන්ධ කරලා තියෙනවා, connect කරලා තියෙන ඒවා, I think කොච්චර මේකේ වැඩ කරලා තියෙනවද අන්නේ විදියට මෙන්න මේ විදියට ඔයගොල්ලන්ට ස්කෝර් බලා ගන්න පුළුවන් level කීපයක් මේගොල්ලෝ දෙනවා. මෙන්න මේ විදිහට මගේ එක්ස්පීරියන්ස් කියන එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් level 4ක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මේ ඔක්කොම මෙතනින් කම්ප්ලීට් කරන්න පුළුවන් ඕගොල්ලන්ට. මේකේ තවත් වැඩි කරලා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ humidity කියන එක Galxe passport එකෙම තියෙනවා නම් කනෙක්ට් කරලා තියෙනවා නම් ඔයගොල්ලන්ට මේක වැඩි කර ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මේවා වැඩි කර ගන්නකොට මේ ඒ සමහර airdrop වලදී මෙන්න මේ විදිහට level ගානක් එහෙම ඉල්ලනවා. ඉතින් ඒක ඔයාලට ගොඩක් වාසි වෙනවා. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයගොල්ලන්ට මෙතන මින් කරගන්න තියෙන්නේ. මම අර ඉස්සෙල්ලා මින් කරගද්දි පොඩි error එකක් ආවේ. මම දෙපාරක් මින් කරගෙන තිබ්බා. ඒක නිසා තමයි මම මෙතන error එකක් ආවේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන දෙපාරක් ගිහින් තියෙනවා. හරි. එතකොට මෙතන ඔයාලට මෙතන බටන් එක මින් බටන් එක ක්ලික් කරලා ඒක ලේසියෙන්ම මින් කරගන්න පුළුවන්. මෙතන network එක සහ අදාළ coin එක හරියට සිලෙක්ට් කරලා එතන මින් කරගන්න පුළුවන්. හරි එතකොට මේ ස්කෝර් එහෙම වැඩි කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට මේකේ social media අනම්මන ටික අනිවාර්යෙන් follow කරලා තියාගන්න. ඒ වගේම ඔයාලා transaction කරනවා නම් Polygon network එකෙන් මේ BNB network එකෙන් අනිවාර්යෙන් transaction කරන්න. මේ ඊට පස්සේ ඒවා මේ ස්කෝර් ටික එහෙම ඔයගොල්ලන්ට වැඩි කරගන්න පුළුවන්. හරි එතකොට ඔයගොල්ලෝ මේ Galxe Talks වල ඔයාලා මේ Galxe website එකේ project වලට සහභාගී වෙනවා නම් ඔයගොල්ලෝ මෙන්න මේ වගේ airdrop project වලට සහභාගී වෙද්දී තව මේ ස්කෝර් වැඩි වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ passport එකේ අදාළ ස්කෝර් එක වැඩි කරගන්න. හරි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන් මෙන්න මෙතන මම කලින් පෙන්නපු එකේ කලින්ම යද්දි මෙතන මේ බටන් එක කොළ පාට උන්නේ. දැන් මේක කොළ පාට කරගත්ත හැකි අපිට. ඒ කියන්නේ මේක කම්ප්ලීට් කරගත්ත හැකි. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැන් මෙන්න මේවත් කම්ප්ලීට් වෙනවා. අපි අර ස්කෝර් එක මින් කරපු නිසා NFT එක මින් කරපු නිසා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒකත් හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයගොල්ලන්ට මේ වැඩේ කරගන්න තියෙන්නේ. මට මේකේ මෙන්න මේක විතරයි කරගන්න තිබ්බේ. මේ ඔක්කොම ටික කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ටත් මේක වැදගත් වෙයි කියලා හිතලා තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. ඒක නිසා ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මේවා කරගන්න. ඉතින් මේක කරනවත් එක්ක මෙන්න මේ airdrop එක මම ඔයගොල්ලන්ට පෙන්නුවේ. මේකේ මම අපේ Telegram channel එකේ දාලා තියෙනවා. මේ එක මේකේ airdrop post එක ඕනනම් මේ airdrop post එක ඔයගොල්ලන්ට සහභාගී වෙන්න පුළුවන් මේ airdrop එකකට. මම ඒකේ link එකත් ඕනනම් දාලා තියන්නම්. එහෙනම් අදට වීඩියෝ එක ඔච්චරයි.
ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වුණා නම් මේ වීඩියෝ ලයික් කරන්න, යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න. ඒ වගේම Telegram channel වලට join කරලා නැත්නම් ඒවටත් join වෙන්න කියලා මතක් කරනවා. එහෙනම් හැමෝටම ජය වේවා.